දින දෙක ගැටුම් වලින් පස්සේ හති දාන මීගමෝ නගරය. නෑ ඒවා මෙතනින් ගන්න බෑ. බන්ධනාගාර නිලධාරීන්ගෙන් තමයි ගන්න ඕනේ. බන්ධනාගාර නිලධාරියෙක් පේන්නවත් නෑ පැත්තකවත්. මගේ පුතා තමයි ඇතුලේ ඉන්නේ. ඒ වුණාට එයාට මොනව වෙලාද කියලා කොහේ රෝහලේද කියලා හිතා ගන්නවත් බෑ. මෙතන මේ ලේඛනවල විස්තර ඇත්තෙත් නැහැ. අන්න දැක්කද? අන්න අරු දැක්කා අර රංගනේ කරගන්න බැරි වුණා කියලා අන්න හැරිලා යනවා. ඒගොල්ලෝ තුවක්කුව අරන් අපේ අයට වෙඩි තියලා තියෙනවා. තවත් බන්ධනාගාරයක මේ වගේම ගැටුමක් ඇති වෙන්න ඉතාම ළඟයි. මේ පිළිබඳව හරියට හොයා බලලා කටයුතු කරන්න ඕනි. ආයිබෝවන් අද 2026 ජූලි මාසේ 7 වෙනිදා. ඉතින් මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ අද දිනේදී මීගමෝ නගරයට අපි ගියා. මීගමෝ බන්ධනාගාරයේ 2026 ජූලි මාසේ 5 වෙනිදා දහවල් කාලයේ ඉඳලා ඇති වුණු සිදුවීමෙන් පස්සේ මේ වෙනකොට මීගමෝ නගරේ පත් වෙලා තියෙන තත්ත්වය, ඒ වගේම මීගමෝ නගරේ රෝහල අසල පත් වෙලා තියෙන තත්ත්වය, ඒ වගේම මීගමෝ බන්ධනාගාරයේ රැඳවියන්ගේ තත්ත්වය පිළිබඳව ආදී කරුණු හොයලා බලන්න අපි අද මීගමෝ නගරයට ගියා. ඉස්සෙල්ලාම සඳහන් කරන්න ඕනි YouTube නාලිකාවේ මේ කරන වීඩියෝවේ අපි නිශ්චිත තොරතුරට එහා ගිය යම් තොරතුරු ඉදිරිපත් කරන්න සූදානම් වෙනවා. ඒ වගේම YouTube නාලිකාවට කරන වීඩියෝවේ අපි එඩිට් කිරීමක් එහෙම නැත්නම් සංස්කරණය කිරීමක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ නිසා මුලින්ම සමාව ඉල්ලනවා. පැටලෙන වචන සහ හිස්තැන් ගොඩක් තියෙන්න පුළුවන්. ඒ පිළිබඳව මුලින්ම සමාව ඉල්ලනවා. ඒ වගේම මතක් කරනවා අපේ channel එක subscribe කරන්න. මොකද ඕගොල්ලෝ subscribe කරොත් තමයි අපිට මේ වීඩියෝ නැත්නම් මේ තොරතුරු ඔබට අරගෙන යන්න හැකියාව ලැබෙන්නේ, පහසුව ලැබෙන්නේ. මොකද තව තවත් මේ වගේ සිදුවීම් පිළිබඳව නැත්තම් ඔබට තොරතුරු දැනගැනීමේ අවශ්‍යතාවය මත ඔබට තොරතුරු සැපයීමට අපිට හැකියාව ලැබෙන්නේ ඔබ අපිව subscribe කරලා අපිට සහයෝගය ලබා දුන්නොත් පමණයි. කොමුණත් මම මුලින් සඳහන් කරා වගේ Facebook පිටුවේ අපි ඉදිරිපත් කරන වීඩියෝ නිශ්චිත කාරණාව මත පදනම් වෙලා පමණක් තමයි. ඒ කියන්නේ ඔබට තොරතුරු නිශ්චිතව දැනගැනීම, ඒ වගේම හැකි ඉක්මනින් ඔබට තොරතුරු දැනගැනීමට අවශ්‍ය විදිහට තමයි අපි Facebook පිටුවේ වීඩියෝ පළ කරන්නේ. ඒ නිසා Facebook පිටුවේ සංස්කරණය කිරීම කරනවා. නමුත් මම මුලින් සඳහන් කරා වගේ YouTube නාලිකාවේ එහෙම සංස්කරණය කිරීම සිදු කරන්න බලාපොරොත්තුවක් නැහැ. මොකද එහෙම සංස්කරණය කරනවා නම් YouTube නාලිකාවට කරන වීඩියෝ දීර්ඝ නිසා සෑහෙන වෙලාවක් ඒ සඳහා කාලය ගත වෙනවා. ඒ වගේම අද මේ සම්බන්ධව මේ අලුත් විදිහකට කරන්න බලාපොරොත්තු වෙන මේ YouTube නාලිකාවේ වීඩියෝ සම්බන්ධව මූලික පැහැදිලි කිරීම කරන්න ඕන නිසා පළවෙනි විනාඩි කිහිපය ඒ සඳහා ගත කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද අපි මුලින්ම YouTube නාලිකාවට කරන වීඩියෝ එකේ මුලින්ම ප්‍රකාශ කරන, එහෙම නැත්නම් ඔයගොල්ලෝ දන්නවා ඉන්ට්‍රෝ එකේ ප්‍රකාශ කරන්නේ අද දවසේ වීඩියෝ එකකට සම්බන්ධ කාරණා. ඉතින් මේ සම්බන්ධ කාරණා පිළිබඳව තමයි වීඩියෝ එක පුරා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හදිසියෙවත් ඉන්ට්‍රෝ එකේ කතා කරන මාතෘකාවක් ගැන වීඩියෝ එක පුරා කියන්න අමතක වුණොත් ඔබට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකට ඇවිල්ලා ඒ පිළිබඳව අපෙන් අහන්න. අපිට හැකියාවක් තියෙන විදිහට ඒ පිළිබඳව ඔබට තොරතුරු සපයන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි, මම ඔබට මුලින් සඳහන් කරා අද මීගමෝ නගරයට අපිට යන්න අවස්ථාව හැකි වුණා. මීට දවස් දෙකකට කලින්, ඒ කියන්නේ හරියටම 2025 ජූලි මාසේ 5 වෙනිදා දහවල් මීගමෝ බන්ධනාගාරය තුළ යම් කලහකාරී සිදුවීමක් සිදු වෙනවා කියලා තොරතුරු වාර්තා වුණා. ඉන් පස්සේ හවස වාර්තා වුණා 28කට 30කට ලං වෙන ප්‍රමාණයක් රෝහල්ගත කරලා තියෙනවා. ඒ වගේම එයින් දෙදෙනෙක්, රැඳවියන් දෙදෙනෙක් මිය ගිහිල්ලා තියෙනවා කියලා තොරතුරු වාර්තා වුණා. ඊට පස්සේ එදා හවස බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශකවරයා විසින් මේ පිළිබඳව නිවේදනයක් නිකුත් කරමින් කිව්වා මේ වන විට, ඒ කියන්නේ 5 වෙනිදා හවස වෙනකොට තත්ත්වය සම්පූර්ණයෙන් පාලනය කරලා තියෙන්නේ. ඒ නිසා බය වෙන්න කාරණාවක් නැහැ. ඒ වගේම එම ස්ථානයට එකතු වෙලා හිටපු ඥාතීන්ට කිව්වා බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශකවරයා එම ස්ථානයෙන් පිටත් වෙලා යන්න සම්පූර්ණ තත්ත්වය පාලනය කරලා තියෙන්නේ කියලා. කොහොමුණත් ඊයේ දිනේ, ඒ කියන්නේ 2026 ජූලි මාසේ 6 වෙනිදා උදෑසන 10ට විතර නැවත බ්‍රේකින් නිවුස්, එහෙම නැත්නම් ප්‍රධාන මාධ්‍යවල, ඒ වගේම සමාජ මාධ්‍ය ජාලාවල විශාල වශයෙන් තොරතුරු වාර්තා වීමට පටන් ගත්තා. මීගමෝ බන්ධනාගාරය තුල කලාකාරී සිදුවීම නැවතත් ඇවිස්සලා තියෙනවා කියලා. ඒ අනුව ඊයේ දවස පුරාවටම මීගමෝ බන්ධනාගාරය තුල මේ කලාකාරී සිදුවීම සිදු වුණා. මීගමෝ බන්ධනාගාරයේ රැඳවියන් මීගමෝ බන්ධනාගාරයේ නිලධාරීන්ට පහර දීලා තියෙනවා කියලාත්, ඒ වගේම මීගමෝ බන්ධනාගාරයේ නිලධාරීන්, ඒ වගේම පොලිසිය STF එක ගිහිල්ලා මේ තත්ත්වය පාලනය කරන්න උත්සාහ කරනවා. ඒ පාලනය කරන්න උත්සාහ කිරීමේදී ඇතුළට වෙඩි තැබීමක් සිදු කරනවා. ඒ වෙඩි තැබීමෙන් පුද්ගලයන් මිය යනවා. ඒ වගේම තවත් තොරතුරු වාර්තා වුණා.
ඇතුලේ හිටපු රැඳවියන් නිලධාරීන්ගේ අවි ආයුධ පැහැර ගැනීමක් සිදු කළා ඕන් වෙඩි තැබීමක් සිදු කළා තියෙනවා නිලධාරීන්ට කියලා. කොහොමුණත් ඊයේ හවස් වෙනකොට වාර්තා වෙනවා ප්‍රධාන මාධ්‍යවල වාර්තා කරනවා පුද්ගලයන් මේ ගැටුමෙන් බන්ධනාගාර නිලධාරීන් 7 දෙනෙකු ඇතුළු පුද්ගලයන් 27 දෙනෙක් ඝාතනයට ලක් වෙලා තියෙනවා කියලා. ඒ වගේම 100කට අධික ප්‍රමාණයක් තුවාල ලැබීම හේතුවෙන් රෝහල් ගත කරලා තියෙනවා කියලා ඊයේ හවස් වෙනකොට වාර්තා වෙනවා. ඒ අනුව මීගමුව දිස්ත්‍රික් මහා රෝහලට මේ සිදුවීමෙන් ගැටුමින් තුවාල ලැබූ පුද්ගලයන් ඇතුළත් කරලා තියෙනවා. ඒට අමතරව අපිට වාර්තා වුණා ගම්පහ රෝහල් වලට වගේම තවත් රෝහල් කිහිපයකට මොවුන් මාරු කර යැවීමක් සිදු කරලා තියෙනවා කියලා. ඒ වගේම තවත් වාර්තා වුණු සිදුවීමක් තමයි 18 දෙනෙකු බරපතල තත්ත්වයේ පසුණු 18 දෙනෙකු කොළඹ ජාතික රෝහලට මාරු කර යවා තිබෙන බවත් ඊයේ හවස් වෙන විට වාර්තා වෙනවා. කොමුණත් ඊයේ හවස නැවත දැනුම් දුන්නා සම්පූර්ණ තත්ත්වය පාලනය කරා මේ ගැටුම ඉවර කරලා තියෙන්නේ ගැටුම නතර වෙලා තියෙන්නේ කියන කාරණාව ඊයේ දිනේදී ප්‍රකාශ කරුණා. හැබැයි මතක් කර යුතු ප්‍රධාන කාරණාවක් තමයි ශ්‍රී ලංකා පොලිසිය විසින්වත් එහෙම නැත්නම් බන්ධනාගාර දෙපාර්තමේන්තුව විසින්වත් මේ සම්බන්ධ කිසිම නිලධිවේදනයක් ඊයේ හවස් වෙනකොටවත් ප්‍රකාශ කරලා තිබුණේ නැහැ. අපි ඊයේ දිනේදී පුරාවටම මාධ්‍යවේදීන් වශයෙන් උත්සාහ කරා පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා අමතන්න ඒ වගේම බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශකවරයා අමතන්න. නමුත් හැකියාව ලැබුණේ නැහැ. බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශකවරයාගේ දුරකථනයේ ඊයේ දවස පුරාම ක්‍රියාවිරහිත වෙලා තිබුණේ කියන කාරණාවත් මතක් කරන්න ඕනි. පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා යම් තොරතුරු ලබා දුන්නා. ඒ වගේම පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය යම් තොරතුරු ලබා දුන්නා. නමුත් ඒ තොරතුරු නිශ්චිත තොරතුරු නෙමෙයි කියලා අපි ඔබට ඊයේ දිනේත් වාර්තා කරා. එහෙම තත්ත්වයේ තිබියදී තමයි අද උදෑසන අපි මීගමුව නගරයට යන්නේ. මීගමුව නගරයට උදෑසන 9:30 වගේ වෙනකොට මීගමුව නගරයට අපි යනවා. සිරකරු අයිතිවාසිකම් සුරැකීමේ කමිටුවේ සමාජිකයන් කිහිප දෙනෙක් එක්ක තමයි අපි ස්ථානයට යන්නේ. මුලින්ම අපි ගියේ මීගමුව දිස්ත්‍රික් මහා රෝහල අසලට තමයි ගියේ. ඒ මහා රෝහල අසලට යනකොට මීගමුවේ මහා රෝහලේ දිස්ත්‍රික් මහා රෝහලේ ප්‍රධාන පිවිසුම අසල විශාල පිරිසක් එකතු වෙලා හිටියා. අපිට එතනට ගියාම තමයි දැනගන්න ලැබුණේ මේ මීගමුව බන්ධනාගාරයේ සිදුවෙන කලහකාරී සිදුවීමෙන් පස්සේ තුවාල ලැබු සහ මරණයටපත් වුණු පුද්ගලයන්ගේ ඥාතීන් තමයි එහෙම නැත්නම් රැඳවියන්ගේ ඥාතීන් තමයි මේ ප්‍රධාන පිවිසුම අසලට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඔවුන් සමග කතා බහ කිරීමට අපිට අවස්ථාව ලැබුණා. බොහෝ දෙනා ප්‍රකාශ කරේ ඔවුන්ගේ ඥාතීන් පිළිබඳව එහෙම නැත්නම් තමන්ගේ පුතා හෝ සැමියා හෝ දරුවා හෝ බන්ධනාගාරගත වීම සිදු වෙලා තියෙනවා. ඔවුන් පිළිබඳව මේ කලාකාරී සිදුවීමෙන් පස්සේ ඔවුන්ට තොරතුරු දැන ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම තොරතුරු ලැබෙන්නේ නැහැ කියන කාරණාව ඔවුන් මේ අවස්ථාවේදී චෝදනා ස්වරූපයෙන් තමයි ප්‍රකාශ කරේ. නමුත් අපි දැක්කා මීගමුව නගරයේ දිස්ත්‍රික් රෝහල ඉදිරිපිට ප්‍රධාන පිවිසුම අසල තාපේ යම් ලියකිවිලි කිහිපයක් එහෙම නැත්නම් යම් ලයිස්තු කිහිපයක් අලවලා තියෙනවා. ඒක A4 sheet එකක තමයි ඒ ලයිස්තු මං හිතන්නේ A4 sheet 5ක් විතර අලවලා තිබුණා. බිත්තියේ දෙපැත්තේම අලවලා තිබුණා. ඊට පස්සේ අපි මේ ලේඛන පිළිබඳව අවධානය යොමු කරාම අපිට දැනගන්න ලැබුණේ ඒ ලේඛනවල නම් ඒ වගේම ලිපිනයන් ඒ වගේම බන්ධනාගාරයේ එම රැඳවියන් නැත්නම් මේ නම් වලට අදාළ රැඳවියන් රඳවල හිටපු සිරකුටිය. ඒක සාමාන්‍ය වචනේ පාවිච්චි කරන්නේ වාට්ටුව කියලා. ඒ වාට්ටුව මොකද්ද කියන එකත් ඒ අවස්ථාවේ ඒ ලේඛනවල සටහන් කරලා තිබුණා. ඒ වගේම ඒ අතරින් අපි තවත් විශේෂ ලේඛනයක් දැක්කා. ඒ ලේඛනයේ යම් නම් ප්‍රමාණයක් තිබුණේ. ඒ වගේම ලිපිනයන් තිබුණා. අර මුලින් කිව්වා වගේ ඔවුන් රඳවල හිටපු වාට්ටු තිබුණා. හැබැයි ඒ ලේඛනයේ අවසානයේට රතු පාට පෑනකින් සටහන් කරලා තිබුණා මේ නම් ලේඛනයේ සහිත රැඳවියන් ගැන තොරතුරු දැන ගැනීමට අවශ්‍ය නම් බන්ධනාගාර අධිකාරිවරයාගෙන් අවසර ලබාගෙන ඒ පිළිබඳව තොරතුරු ලබා ගත යුතුයි කියන කාරණාව එම ලේඛනයේ සටහන් කරලා තිබුණා. කොහොමුණත් විශාල නම් ප්‍රමාණයක් තිබුණා අනිත් ලේඛනවල. අපි උත්සාහ කරා ඒ නම් අපේ Facebook පිටුවේ සඳහන් කරලා ඒ පිළිබඳව ජනතාවට දැනුම් දෙන්න. මොකද සමහර ඥාතීන්ට තොරතුරු හොයා ගැනීමට හැකියාවක් නැති නිසා ඒ පිළිබඳව දැනුම් දෙන්න උත්සාහ කළත් පසු ඒ උත්සාහය ව්‍යර්ථ වුණා. මොකද විශාල නම් ප්‍රමාණයක් තිබුණා. ඒ නම් සියල්ල ටයිප් කරන්න ගියා නම් සෑහෙන වෙලාවක් ගත වෙන නිසා. ඒ නිසාම අපි මේ පිවිසුමේ රඳවලා හිටියා පොලිස් නිලධාරීන් 30 දෙනෙක් පමණ හිටියා. ඒ වගේම තවත් ආරක්ෂක නිලධාරීන් දෙදෙනෙක් හිටියා. ඔවුන් අපිට හඳුනා ගැනීමට හැකි වුණේ රෝහලේ ආරක්ෂක නිලධාරීන් විදිහට. ඉතින් අපි එතන ප්‍රධාන පිවිසුමේ හිටපු ප්‍රධාන ආරක්ෂක නිලධාරියාගෙන් විමසුවා මේ පළ කරලා තියෙන ලේඛනවල කම්පියුටර්
ඩොකියුමන්ට් එකක් එහෙම නැත්නම් සොෆ්ට් කොපි එකක් අපිට ගන්න හැකියාවක් තියෙනවාද කියලා. ඒ අවස්ථාවේදී ඔවුන් ගත්කටනම කිව්වේ නෑ එහෙම හැකියාවක් නැහැ. මේ ලේඛන මෙතන ඇලවීම සිදු කරේ බන්ධනාගාර නිලධාරීන් ඇවිල්ලා තමයි මේ ලේඛන මෙතන ඇලෙව්වේ කියලා. නමුත් අපි බැලුවා බන්ධනාගාර නිලධාරියෙක් අපිට අහල පහලකවත් පේන්න හිටියේ නැහැ. ඒ නිසාම අපි ඒ වෙලාවේ මේ පිළිබඳව දැනුම් දීලා Facebook පිටුවේ වීඩියෝ එකක් පළ කරා. ඔබ මේ වීඩියෝ එක සමහර විට දකින්න ඇති. අපි ප්‍රකාශ කරේ මේ ඉදිරියේ රැඳිලා ඉන්න මිනිස්සුන්ට, ඒ කියන්නේ රැඳවියන්ගේ ඥාතීන්ට විශාල අපහසුතාවයක් සිදු වෙලා තියෙනවා තමන්ගේ ඥාතියා පිළිබඳව තොරතුරු දැනගැනීමට හැකියාවක් නැතුව. ඒ වගේම ඔහු මොන තත්ත්වයේ ඔහු හෝ ඇය හෝ මොන තත්ත්වයේ රෝහල් ගත වෙලා ඉන්නවද කියන කාරණාව උන්ට දැනගැනීමට හැකියාවක් නැතුව උන් විශාල අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. මේ පිළිබඳව දැනුම් දීලා අපි වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක අපි මම ඔබට මුලින් පර කරා සඳහන් කරා Facebook පිටුවේ අපි වීඩියෝ දානකොට සංස්කරණය සිදු කරනවා. ඒ සංස්කරණය සිදු කිරීම සඳහා මම වෙනත් ස්ථානයකට ගිහිල්ලා සංස්කරණය කිරීම සිදු කළා. නැවත ගේට්ටුව අසලට එනකොට මම දැක්කා බන්ධනාගාර නිලධාරීන් දෙන්නෙක් වගේ ඇවිල්ලා හිටියා මේ ස්ථානෙට. ඔවුන් අර හිටපු ඥාතීන්ගේ තොරතුරු අහනවා. ඔවුන්ගේ නම් අහනවා. එහෙම නැත්නම් ඔහුගේ ඥාතියා බන්ධනාගාරයේ හිටපු ඥාතියා පිළිබඳව තොරතුරු ඔවුන් විමසනවා. ඒ තොරතුරු සටහන් කරගන්න ආකාරයක් දැක්කා. ඒ වගේම අපි ස්ථානයට ලං වෙලා බලද්දී බන්ධනාගාර නිලධාරියා ප්‍රකාශ කළා පාස් තියෙන අය දකුණු පැත්තේ පොලිමට එන්න, පාස් නැති අය අනිත් පැත්තේ පොලිමට එන්න, පවුලේ එක ඥාතියෙකුට තමන්ගේ ඥාතියව බැලීමට එහෙම නැත්නම් බන්ධනාගාර රැඳවියා බැලීමට අවස්ථාවක් ලබා දෙනවා කියලා ඒ අවස්ථාවේදී බන්ධනාගාර නිලධාරීන් ප්‍රකාශ කරා. කෙසේ වෙතත් අපිට දැනුණු කාරණාව තමයි අපි මේ අවස්ථාවේදී මේ පිළිබඳව තොරතුරු ප්‍රකාශ කිරීමත් සමග බන්ධනාගාරයෙන් මේ පිළිබඳව අවධානය යොමු කරලා ඒ ඥාතීන්ට ඔවුන්ගේ ඥාතියව බැලීමට අවස්ථාව ලබා දුන්නා කියන කාරණාව පිළිබඳව අපිට අවධානය යොමු කරන්න හැකියාව ලැබුණා. ඉන්පස්සේ අපිත් උත්සාහ කළා මේ ඇතුළට ගන්න ඥාතීන් පිළිබඳව නිවැරදි දර්ශන සටහන් කර ගැනීම සඳහා රෝහල ඇතුළට ගිහිල්ලා නැත්නම් ප්‍රධාන පිවිසුමෙන් ඇතුළට ගිහිල්ලා ඒ අවශ්‍ය දර්ශන ලබා ගන්න ඒ පිළිබඳව අවසර ලබා ගැනීමක් සිදු කරන්න උත්සාහ කරා. රෝහලේ ආරක්ෂක නිලධාරීන්ගේ ඒ වගේම පොලිසිය නිලධාරීන්ගෙන් උත්සාහ කරා. නමුත් ඒ අවස්ථාවේදී ඔවුන් ඒ සඳහා අවසරය ලබා දුන්නේ නැහැ. කෙසේ වෙතත් දකින්න පුළුවන් වුණු කාරණාව තමයි මේ ඇතුළට ගැනීම පිළිබඳවත් ඒ අවස්ථාවේදී ඥාතීන්ගෙන් ඇතුළට ගැනීම පිළිබඳවත් කිසිම විනිවිද භාවයක් තිබුණේ නැහැ කියන කාරණාව අපිට නිරීක්ෂණය වුණා. ඒ වගේම ප්‍රධාන වශයෙන් කිය යුතු කාරණාව තමයි තොරතුරු සංගවා ගැනීමට මේ සියලු පාර්ශවයන් උත්සාහ කරන බවක් තමයි අපිට දැනගැනීමට හැකියාව ලැබුණේ. අපිට නිරීක්ෂණය කරන්න හැකියාව ලැබුණේ. කෙසේ වුණත් අපිට එහිදී නොතේරුණු කාරණාව තමයි ඇයි මේ තොරතුරු සංගවන්න උත්සාහ කරන්නේ. මම මුලින් සඳහන් කරා ශ්‍රී ලංකා පොලිසිය විසින්වත් බන්ධනාගාර දෙපාර්තමේන්තුව විසින්වත් නිල නිවේදන නිකුත් කරන්නේත් නැහැ. ඒ නිසාම විවිධ මාධ්‍ය දුස්තොරතුරු එහෙම නැත්නම් වැරදි තොරතුරු මේ සම්බන්ධව ප්‍රකාශ කරමින් ඉන්නවා, සමාජගත කරමින් ඉන්නවා. ඒ තියෙද්දි මේ රෝහල අසලවත් ඒ ක්‍රියාපටිපාටිය නිසියාකාරව සිදු කරන්නේ නැහැ. ඔවුන් අපිට පෙනෙන්න නිරීක්ෂණය කරන්න හැකියාව ලැබුණේ තොරතුරු සැඟවීම සඳහා තමයි මේ බන්ධනාගාර නිලධාරීන්, පොලිස් නිලධාරීන්, ඒ වගේම රෝහලේ කාර්ය මණ්ඩලයත් උත්සාහ කරේ ඒ තොරතුරු සැඟවීමට තමයි කියලා. කොහොමුණත් අපි උත්සාහ කරා මරණයට පත් වෙලා ඉන්න ප්‍රමාණය පිළිබඳව තොරතුරු දැනගන්න, ඒ වගේම මරණයට පත් වෙලා ඉන්න පුද්ගලයන්ගේ නම් දැනගැනීමට උත්සාහ කරා. නමුත් අපිට හැකියාව ලැබුණේ නැහැ. ඉන්පස්සේ අපි බන්ධනාගාරයේ අනිත් පැත්තෙන් එහෙම නැත්නම් තවත් පාරක් තියෙනවා බන්ධනාගාරයේ මෝචරිය දෙස. ඒ කියන්නේ මృత ශරීර තැන්පත් කරන පැත්තට යන්න තියෙන ගේට්ටුව අසලට යන තවත් පාරක් තියෙනවා. ඒ පාර දිගේ ගිහිල්ලා උත්සාහ කරා මෝචරිය අසලට ලං වෙන. නමුත් හැකියාව ලැබුණේ නැහැ. මොකද මృత ශරීර තැන්පත් කරන මృత ශරීරාගාරයේ අසල ගේට්ටුවත් ඉබියතුරු යොදලා ලොක් කරලා තමයි තිබුණේ. අපිට එහි තිබුණු යම් කවුලුවකින් දැක ගැනීමට හැකියාව ලැබුණා. මృత ශරීර තැන්පත් කරලා තියෙන. ඒ වගේම බන්ධනාගාර නිලධාරීන් හිටියා, පොලිස් නිලධාරීන් හිටියා, තවත් රෝහලේ කාර්ය මණ්ඩල නිලධාරීන් හිටියා. ඒ වගේම මෙම මිනි එහෙම නැත්නම් මృత ශරීර තැන්පත් කරගෙන යන ට්‍රොලි රථ තිබුණා ඒ ස්ථානයේ. කොමුණත් අපිට ඒ අවස්ථාවේදී නිශ්චිත තොරතුරක් දැන ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. ඉන්පසු අපි උත්සාහ කරා අපිට අද දිනේ උදෑසන වාර්තා වුණා බන්ධනාගාර සිදුවීම පිළිබඳව විමර්ශනය මීගමුව පොලිසිය සහ කොළඹ අපරාධ විමර්ශන කොට්ටාසය විසින් සිදු කරනවා. ඒ වගේම මේ පිළිබඳව ඉදිරියට විමර්ශනය කිරීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දෙනවා. ඉතින් මේ සම්බන්ධව අද කරුණු වාර්තා කිරීමත් මීගමුව මහේස්ත්‍රාත් අධිකරණයට සිදු කරනවා කියලා. ඒ නිසා අපි මීගමුව මහේස්ත්‍රාත් අධිකරණයට මේ ස්ථානයෙන් පිටවීම සිදු කරා.
අපි ඒ අවස්ථාවේදී පික්මි බයිසිකලයක් යොදාගෙන තමයි බන්ධනාගාරය පික්මි බයිසිකලයක් යොදාගෙන තමයි රෝහල අසලේ ඉඳලා අධිකරණ සංකීර්ණය අසලට යන්න උත්සාහ කරේ. ඒ අවස්ථාවේදී මතක් කර මම මේ සිදුවීම කියන්න උත්සාහ කරන්නේ පික්මි රථේ රියදුරුට පාර වැරදිලා ඔහු මාව රැගෙන ගියා තවත් බන්ධනාගාරයක් අසලේ. අනේ අවස්ථාවේදී තමයි අපිට තොරතුරු දැන ගැනීමට හැකියාව ලැබුණේ මීගමුවේ ප්‍රදේශයේ තවත් බන්ධනාගාරයක් තියෙනවා දලුපත කියන ප්‍රදේශයේ තමයි මේ බන්ධනාගාරය පිහිටලා තියෙන්නේ. අපි ඒ ස්ථානයට යනකොටත් දැක්කා ඒ ස්ථානයේ පොලිස් රැකවල් යොදලා තියෙනවා. නමුත් විශේෂ තොරතුරු දැන ගැනීමට හැකියාව ලැබුණේ නැති නිසා අපි නැවත අධිකරණ සංකීර්ණය අසලට පැමිණියා. නමුත් ඒ අවස්ථාවේදී අධිකරණ සංකීර්ණයට ඇතුළු වීමට හැකියාවක් ලැබුණේ නැහැ. මොකද මේ පිළිබඳව නැත්තම් මේ කරුණු වාර්තා කිරීම පිළිබඳව තොරතුරු නිසියාකාරව දැන ගැනීමට මාධ්‍යවේදීන්වත් ඒ ස්ථානයේ රැඳී හිටියේ නැහැ. ඒ නිසා අපිට මේ පිළිබඳව නිශ්චිත තොරතුරක් දැන ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. ඒ නිසාම ඒ පිළිබඳව තොරතුරු වාර්තා කිරීමට හැකියාව ලැබෙන්නේ නැහැ. ඉන්පසු අපි එතන මෙහා පැත්තේ අධිකරණ සංකීර්ණයට එහා පැත්තේ තමයි මීගමුව බන්ධනාගාරයේ පිවිසුම තියෙන්නේ. පිවිසුම කියන්නේ මීගමුව බන්ධනාගාරයේ ප්‍රධාන පිවිසුම නෙමෙයි. නැත්තම් මීගමුව බන්ධනාගාරයට යන පාර තියෙන්නේ ඒ ස්ථානයේ. ඉතින් අපි ඒ ස්ථානයේ මීගමුව බන්ධනාගාරයේ පිවිසුම පැත්තට යනකොට අපි දැක්කා මීගමුව බන්ධනාගාරයේ පිවිසුමට දොරවල් දෙකක් නෙමෙයි අතර පාරවල් දෙකක් තියෙනවා. ඒ පාරවල් දෙකම සම්පූර්ණ පොලිසිය මාර්ග බාධක යොදවලා ඒ ස්ථාන දෙකේම විශාල පොලිස් කණ්ඩායමක් හිටියා. ඒ වගේම අපි දැක්ක එක මාර්ග බාධකයකින් පේනවා මීගමුව බන්ධනාගාරයේ ප්‍රධාන පිවිසුම. ඒ ප්‍රධාන පිවිසුම අසල විශාල හමුදා නිලධාරීන් සම්පූර්ණ අපි කියන්නේ ෆුල් ආම් කිට් එකකින් ඉන්න හමුදා නිලධාරීන් විශාල ප්‍රමාණයක් ඒ ස්ථානයේ ඉන්නවා දැක්ක. ඔවුන් සම්පූර්ණ ප්‍රධාන පිවිසුම අවහිර වෙනවා ආකාරයෙන් නැත්නම් ඒ බාධක යොදාගෙන තමයි ඔවුන් මේ අවස්ථාවේදී හිටියේ. එම ස්ථානයට ලං වීමටවත් අපිට හැකියාව ලැබුණේ නැහැ. ඉන්පස්සේ අපි නිරීක්ෂණය කරා යම් ශබ්ද විකාශන යන්ත්‍රයකින් නම් ප්‍රකාශ කිරීමක් සිදු වෙනවා. අපි ඒ ස්ථානයට යනකොට විශාල පිරිසක් සඳහන් කරනවා නම් මේ පාරවල් වැහෙන තරමට විශාල පිරිසක් මේ ස්ථානයේ රැඳිලා හිටියා. ඒ ස්ථානයට ගියාම අපිට දැනගැනීමට හැකියාව ලැබුණේ මේ ප්‍රකාශ කරන නම් තමයි මේ බන්ධනාගාරයේ මීගමුව බන්ධනාගාරයේ රැඳවියන්ගේ නම් තමයි මේ ප්‍රකාශ කරන්නේ. ඒ ප්‍රකාශ කරන නම් වලින් ඒ ශබ්ද විකාශන යන්ත්‍රය ලබා දෙන පණිවිඩය තමයි මේ නම් සහිත රැඳවියන් මෙන්න මේ බන්ධනාගාරයට මාරු කරලා තියෙනවා. නැත්තම් මෙන්න මේ රෝහලේ ඉන්නවා කියන කාරණාව තමයි එහිදී එම නම් වලින් එම ශබ්ද විකාශන යන්ත්‍රයෙන් ලබා දුන්නු පණිවිඩය. නමුත් අපි නැවතත් ඒ පිළිබඳව නිවැරදි අවධානය යොමු කරගෙන ඉන්නකොට දකින්න ලැබිච්ච දේ තමයි ඒ තොරතුරු උනත් නිසියාකාරව ප්‍රකාශ කිරීමක් සිදු වෙන්නේ නැහැ. මේ බන්ධනාගාර රැඳවියා මෙන්න මෙතෙන්ට අරගෙන ගියා කියන කාරණාව නිසි ආකාරව ප්‍රකාශ වීමක් සිදු වෙන්නේ නැහැ කියන කාරණාව අපිට විමර්ශනය වුණා. අපිට නිරීක්ෂණය වුණා. ඒ වගේම ශබ්ද විකාශන යන්ත්‍රයේ නිලධාරීන් සඳහන් කරා WhatsApp group එකක් හදනවා කියලා. ඒ WhatsApp group එකට Tamanගේ දුරකථන අංකය ලබා දීලා WhatsApp group එකට ඇතුළු වෙන්න කියලා එතන හිටපු බන්ධනාගාර රැඳවියන්ගේ ඥාතීන්ට ප්‍රකාශ කිරීමක් සිදු කරා. ඒ නිසා එම ස්ථානයේ විශාල තදබදයක් ඇති වීමට පටන් ගත්තා. ඒ නිසා අපි එම ස්ථානයෙන් ඉවත් වුණා. නමුත් අපිට WhatsApp සමූහය පිළිබඳව ඉන්පස්සේ තොරතුරු දැන ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. කොහොමුණත් ඒ ක්‍රියාපිළිවෙල හරියාකාරව සිදු වෙලාවත් මේ බන්ධනාගාර ඥාතීන්ට බන්ධනාගාර රැඳවියන්ගේ ඥාතීන්ට තොරතුරු ලබා ගැනීමට හැකියාව ලැබෙනු ඇතයි කියලා අපි ඒ අවස්ථාවේදී විශ්වාස කරනවා. ඉන්පස්සේ අපි එම බන්ධනාගාරයේ පිවිසුම අසලින් නැවත අධිකරණ සංකීර්ණය අසලට ඇවිල්ලා ඉන්නකොට ටික වෙලාවක් ඉන්නකොට අපිට දැක ගැනීමට හැකියාව ලැබුණා. අර හිටපු පිරිස විශාල කලබලයකින් අර බන්ධනාගාර පිවිසුමට තියෙන පාර දෙසට නෙමෙයි අනිත් පැත්තට වේගෙන් දුවගෙන යනවා කියලා. ඒ අවස්ථාවේදී අපිත් අපේ ළඟ තිබුණු කැමරාවත් ඔන් කරගෙන ඒ දර්ශන පටිගත කරමින්ම මේ ස්ථානයට ගියා. ඔබ දකින්න ඇති අපේ Facebook පිටුවේ සඳහන් කරලා තියෙන මේ පටිගත කරන ලද දර්ශන. එහිදී දකින්න ලැබිච්ච කාරණාව තමයි දර්ශනය තමයි හමුදා නිලධාරීන් රැගත් අපි දැකලා තියෙනවා යුද්ධ කාලයේදී භාවිතා කරපු යුද ගැටුම් වලට භාවිතා කරපු විශාල ට්‍රක් රථයක් ඉදිරියෙන් ගමන් කරනවා. ඒ වගේම තවත් බස් රථ දෙකක් ඒ පිටුපසින් පැමිණෙනවා. ඒ වගේම පොලිස් ට්‍රැෆික් නිලධාරීන් බයික් රථ දෙකක ගමන් කරනවා. ඒ වගේම තවත් පොලිස් බයික් එකක් තවත් පොලිස්
ජීප් එකක් ඊට පිටිපස්සෙන් අවසානයට ගමන් කරනවා. ඔවුන් ඉතා වේගයෙන් තමයි මේ ස්ථානයෙන් යාමට උත්සාහ කරේ. නමුත් එතන තිබිච්ච වංගුව නිසා ඔවුන්ට ඒ වේගය ඒ ආකාරයෙන්ම පවත්වා ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. ඒ නිසා ඔවුන්ට ස්ථානයේ ඔවුන්ගේ ගමන අඩාල කරන්න සිදු වුණා. ඒ නිසාම තමයි අර හිටපු රැඳිලා හිටපු ජනතාව නැත්තම් බන්ධනාගාර රැඳියාගේ ඥාතීන් කෑ ගහගෙන මේ ස්ථානයට ලං වුණා. එතකොට තමයි අපිට දැක ගැනීමට හැකියාව ලැබුණේ. ඔබට වීඩියෝ මම නැවතත් මතක් කරනවා. මේ වීඩියෝ අපගේ Facebook පිටුවේ දැක ගැනීමට හැකියාව ලැබෙනවා. මේ අරගෙන යන්නේ බන්ධනාගාර බස් රථ දෙකකින් මීගමුව බන්ධනාගාරයේ ඇතුලේ සිටින රැඳවියන් කියලා අපිට දකින්න හැකියාව ලැබුණා. එතකොට මේ රැඳවියන් අරගෙන ආවේ ප්‍රධාන පිවිසුම පැත්තෙන් නෙමෙයි. පසුව අපිට තේරුණු කාරණාව තමයි මේ ඉදිරියේ ඥාතීන් රැඳිලා ඉන්න නිසා ඒ ඥාතීන් කලබලයටපත් වෙයි කියන හේතුව මත වෙන්න ඇති මේ පිටුපස තියෙන පාරෙන් මේ විදිහට බන්ධනාගාරයේ රැඳවියන් බන්ධනාගාර බස් රථයේ දමාගෙන විශාල රැකවල් සහිතව අරගෙන ගිය කියන කාරණාව අපිට නිරීක්ෂණය වුණා. අපි දැක්ක බස් රථ දෙකේ විශාල පිරිසක් හිටියා. මං හිතන්නේ සීට් ප්‍රමාණයට වඩා විශාල පිරිසක් මේ බස් රථ දෙකේම හිටියා. කොමුණත් ඊටම සංවේදී දර්ශනයක් ඒ වෙලාවේ. මොකද මේ ඥාතීන් කෑ ගහමින් Tamanගේ ඥාතියවර බස් රථයේ ඉන්නවද කියලා බලන්න තමයි ඔවුන් මේ ස්ථානයට දුවගෙන ගියේ. නමුත් මම හිතන්නේ ගොඩක් අයට තමන්ගේ ඥාතියාව නැත්තම් ඒ බස් රථයේ ඉන්නවද කියලා හරියට බලා ගන්න පුළුවන් වුණාද කියලා මම දැක්ක බන්ධනාගාර රැඳවිනුත් බස් රථයේ ජනෙල් වලින් ඔළුව එළියට දාන. නමුත් ඔළුව එළියට දැම්මට කිව්වට ඔවුන්ට එහෙම සම්පූර්ණ ඔළුව එළියට දාන්න බෑ. මොකද බන්ධනාගාර බස් රථයේ ජනෙල් වලට පිටින් යකඩ දැල් සහිත මේ බාධකයක් යොදවලා තියෙන්නේ. කොහොමුණත් ගොඩක් අයට ඒ වෙලාවේ තමන්ගේ ඥාතීන් ඉන්නවද කියලා අඳුරගන්න බෑ කියන කාරණාව අපිට ඒ අවස්ථාවේදී තේරුණා. අන්න ඒ වීඩියෝ එකේ තමයි මම අර ඉන්ට්‍රෝ එකේ සඳහන් කරපු කාරණාවක් ප්‍රකාශ කරන්න අවශ්‍ය. මොකද ඒ ඉන්ට්‍රෝ එකේ සඳහන් කරපු කාරණාවේදී ඒ Facebook පිටුවේ පළ කරපු ඒ වීඩියෝ එකෙන් ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන එක තරුණ පුද්ගලෙක්, මම හිතන්නේ තරුණ පුද්ගලෙක් වට ඔහු වයස අවුරුදු 16ක 17ක වගේ කෙනෙක් වෙන්න ඕනි. ඔහු අර බස් රථය දිහා බලලා නැවත හැරීමක් සිදු වෙනවා. ඔහු එතකොට අත්පොඩි ගැසීමක් වගේ දෙයක් සිදු වෙනවා මේ වීඩියෝ එකේ පේන්නේ ඒ ආකාරයට. මෙන්න මේ ස්ක්‍රීන්ෂොට් එක අරගෙන කමෙන්ට් එකක් යොදලා තිබුණා. මේ බලපං හරියට රංගනය කරගන්න බැරි වෙච්ච නිසා මම ආපහු හැරිලා යනවා කියලා. මොකද මම මේ කමෙන්ට් එක ගැන ඔබට කියන්න හේතුව තමයි එම ස්ථානයේ සිදුවෙනච්ච සිදුවීම ගැන කිසිම අවබෝධයක් නැතුව Facebook පිටුවේ වීඩියෝ එක බලලා තමන්ගේ අදහස ඒ වෙනුවෙන් එකතු කරලා ඒ අවස්ථාව ගැන සහ ඒ අවස්ථාවේ හිටපු මිනිස්සුන්ගේ තත්ත්වය ගැන කිසිම අවබෝධයක් නැතුව ඒ ප්‍රකාශය යොදලා තිබුණා. ඒ වගේම තවත් විශාල කමෙන්ට් ප්‍රමාණයක් තිබුණා මේ බන්ධනාගාර රැඳවියන්ට දරුණු ලෙස වාග් ප්‍රහාර සිදු කළා. එහෙම නැත්නම් හේට් ස්පීච් කියනවා අපි. ඊටමන් නරක වචන වලින් බැනවැදිලා මේ කමෙන්ට් වල පළ කරලා තිබුණා. ඒ වගේම මේ වීඩියෝ දර්ශනය ගත්තේ මම. ඒ නිසා ඒ අවස්ථාවේදී කමෙන්ට් එකක තිබුණා මේ කැමරාමන්ට පුදුම අමාරුවක් තියෙනවනි කියලා තවත් සිංහල භාෂාවේ සම්මතයයි කියන නරක වචනයක් යොදලා ඒ කමෙන්ට් එකේ පළ කිරීමක් සිදු කරලා තිබුණා. කොහොමුණත් මේ තොරතුරු මම ඔබට ලබා දෙන්නේ, ඔබට කියන්න උත්සාහ කරන්නේ යම් සිදුවීමක් පිළිබඳව මේ ස්ථානයේ සිදුවෙන තත්ත්වය පිළිබඳව අපිට නිසි අවබෝධයක් නැතුව සමාජ මාධ්‍ය තුල අදහස් ප්‍රකාශ කිරීම කොතරම් බරපතල කාරණාවක්ද කියන එක තමයි ප්‍රකාශ කරන්න අවශ්‍ය. කොහොමුණත් සමාජ මාධ්‍ය නරකයි කියනව නෙමෙයි. මොකද සමාජ මාධ්‍ය නිසාම ප්‍රධාන මාධ්‍ය වැරදි ලෙස සමාජගත කරන තොරතුරු සමාජ මාධ්‍ය නිසා විශාල වශයෙන් හෝමාරු වෙනවා. සත්‍ය තොරතුරු දැන ගැනීමට හැකියාව ලැබෙනවා. අපිත් නිරන්තරයෙන්ම උත්සාහ කරන්නේ තොරතුරු, ඔබගේ තොරතුරු දැනගැනීමේ අවශ්‍යතාවය නිසාම ඒ තොරතුරු ඔබට නිවැරදිව ලබා දෙන්න සහ එම ස්ථානයේ සිදුවෙන සත්‍ය සිදුවීම පිළිබඳ තොරතුරු ලබා දෙන්න තමයි අපි නිරන්තරයෙන්ම උත්සාහ කරන්නේ. ඒ නිසාම තමයි මේ අද දවස පුරාම මීගමුව නගරේ අවුවේ ඉඳලත් මහන්සිය දැනුණත් මේ වීඩියෝ එක නැවත කරන්න කියලා හිතුවේ. මොකද ස්ටුඩියෝ එකේ සම්පූර්ණ ඩිවයිසස් ඕෆ් කරලා ගිහිල්ලත් ආපහු නැවත හිතුණා අපි මේ තොරතුරු ඔබට ලබා දිය යුතුයි. මේ පිළිබඳව අපි අද දිනේ ලබාගත්තේ අත්දැකීමත්
ඒ සිදුවෙච්ච සිදුවීම් පිළිබඳ තොරතුරුත් ඔබට ලබා දිය යුතුයි කියන කාරණාව නිසාම නැවත මේ වීඩියෝ එක පළ කරන්නේ. ඒ නිසාම කියන කාරණාව ඔබට මතක් කරන්න කැමතියි. කොමුණත් ඉන් පස්සේ අපි එම ස්ථානයෙන් පිට වෙලා නැවත කොළඹ බලා පිටත් වුණා. අපිට මොකද සිරකරු අයිතිවාසිකම් සුරැකීමේ කමිටුව විසින් අද දිනේදී මාධ්‍ය හමුවක් කැඳවලා තිබුණා. ඒ මාධ්‍ය හමුව සඳහා සහභාගී වීම සඳහා තමයි අපි පැමිණියේ. එනකොට අපි දැක්කා වැලිකඩ බන්ධනාගාරය අසලින් තමයි අපිට එන්න අවස්ථාව ලැබෙන්නේ. වැලිකඩ බන්ධනාගාරයේ ඉදිරියෙන් එනකොට අපි දැක්කා වැලිකඩ බන්ධනාගාරයේ නිලධාරීන් සහ ස්ථීර බන්ධනාගාරය කියන්නේ රැකවලුන් මං හිතන්නේ ඒ කියන්නේ අච්චු කරන ලද පුද්ගලයන් විසින් බන්ධනාගාරයේ ඉදිරිපිට සහ මාර්ගයේ දිගටම සුදු කොඩි අර විශාල සුදු කොඩි සිටවීමක් සිදු කරනවා. එතෙන්දි තමයි මේ වීඩියෝ එකත් මම Facebook පිටුවේ සඳහන් කරලා තියෙනවා, පළ කරලා තියෙනවා, ඔබට බලන්න පුළුවන්. එතෙන්දි තමයි අපිට දැනගන්න ලැබුණේ ඒක අපි නිරීක්ෂණය කරේ මේ ගැටුමේ මීගම බන්ධනාගාරයේ සිදුවෙච්ච ගැටුමෙන් මරණයටපත් වූ බන්ධනාගාර නිලධාරීන්ව සිහිකිරීම සඳහා ඔවුන්ගේ අවමංගල්‍ය කටයුතු පිළිබඳව ජනතාව දැනුවත් කිරීම සහ ඒ කියන්නේ එතනින් යන අය දැනුවත් කිරීම සඳහා තමයි මේ සුදු කොඩිය දීම කරන්න කියන කාරණාව අපිට දැක ගැනීමට හැකියාව ලැබුණා. කොහොම වුණත් බන්ධනාගාරය කියන්නේ රජයේ ආයතනයක්. ඒ රජයේ ආයතනයේ වැඩ කරන නිලධාරීන්ට යම් ජීවිත හානියක් සිදු වුණා මේ පිළිබඳව ඒ ආයතනයේ නිලධාරීන් ශෝක වීමක් සිදු කර හැකි. ඒ පිළිබඳව විවාදයක් නැහැ. නමුත් මුළු මාර්ගය පුරාම මේ ආකාරයෙන් සුදු කොඩිය යොදවලා තියෙනවා. බන්ධනාගාරයේ ඇතුළේ ඒ කියන්නේ බන්ධනාගාරයේ පිවිසුම දිගටම සුදු කොඩිය යොදවීමක් සිදු කරලා තියෙන ආකාරය අපිට දැන ගැනීමට දකින්න හැකියාව ලැබුණා. ඊට පස්සේ අපි සිරකරු අයිතිවාසිකම් සුරැකීමේ කමිටුවේ කාර්යාලය වෙත පැමිණියා මේ මාධ්‍ය හමුව සඳහා සහභාගී වෙන්න. නමුත් අපි එනකොට මාධ්‍ය හමුව ඉවර වෙලා තිබුණා. ඉන් පස්සේ සිරකරු අයිතිවාසිකම් සුරැකීමේ කමිටුවේ සභාපති නීතිඥ සේනක පෙරේරා මහතා සමග වීඩියෝවක් අපි කරන්න කියලා කල්පනා කරා. ඒ වීඩියෝවත් Facebook පිටුවේ පළ කරලා තියෙනවා. ඔබට පුළුවන් ඒ වීඩියෝ ගිහිල්ලා බලන්න. ඒ වීඩියෝවේදී මම ගන්න ප්‍රධාන කාරණාව තමයි නීතිඥ සේනක පෙරේරා මහතා විශේෂ අනාවරණයක් අද දිනේදී සිදු කරනවා. ඒ තමයි මේ ගොඩක් දෙනා සමාජයේ කතා කරලා තිබුණා මීගමුව බන්ධනාගාරයේ මේ ගැටුම මොන ආකාරයෙන් සිදු වුණත් මේ බන්ධනාගාරය තුල විශාල පිරිසක් රඳවලා, ඒ කියන්නේ රැඳවීමට නොහැකි තරම් විශාල පිරිසක් රඳවලා සිටියා. ඉතින් ඔවුන්ගේ පහසුකම් ඉතාම අවම තත්වයක තිබුණේ. මොකද මේ 800කට 600කට වගේ දෙන්න පුළුවන් පහසුකම් සපයන්න පුළුවන් ස්ථානයක 2000කට අධික ප්‍රමාණයක් ඉන්නකොට ඒ පහසුකම් අනිවාර්යයෙන්ම බාල වෙනවා. ඒ පහසුකම් අනිවාර්යයෙන්ම සැපීමට නොහැකි වෙනවා. ඉතින් මේ හේතුව නිසා තමයි මේ බන්ධනාගාරයේ රැඳවියන්ගේ ආතතිය වැඩි වෙලා ඒ ආතතිය පුපුරා යෑමක් විදිහට තමයි නීතිඥ සේනක පෙරේරා මහතා සඳහන් කරේ. ඉතින් අද දිනේදීත් ඔහු මේ වීඩියෝ තුල ඒ පිළිබඳව සඳහන් කරනවා. ඒ අවස්ථාවේදී ඔහු කරන අනාවරණය මම අර කියපු අනාවරණය තමයි ගාල්ල බන්ධනාගාරයේ මෙවන් තත්වයක් ඇති වෙමින් පවතිනවා කියලා නීතිඥ සේනක පෙරේරා මහතා ඒ අවස්ථාවේදී සඳහන් කරනවා. ඒ කියන්නේ ගාල්ල බන්ධනාගාරයේ සිටිය යුතු රැඳවී හැකි ප්‍රමාණයට වඩා විශාල ප්‍රමාණයක් රැඳවියන් මේ වන විටත් ඇතුළත් කරමින් ඉන්නවා කියලා තමයි නීතිඥ සේනක පෙරේරා මහතා සඳහන් කරන්නේ. ඉතින් ඒ නිසාම මේ මීගමුව බන්ධනාගාරයේ ඇති වුණු තත්ත්වය ඇතිවීමට බොහෝ ඉඩ කඩ තිබෙනවා. ඉතින් මේ පිළිබඳව අනිවාර්යෙන් බන්ධනාගාර දෙපාර්තමේන්තුව අවධානය යොමු කරන්න ඕනේ. ඒ වගේම නීතිඥ සේනක පෙරේරා මහතා සඳහන් කරු තවත් විශේෂ කාරණාවක් සඳහන් කර යුතුමයි කියලා මට හිතුණා. ඒ තමයි මේ බන්ධනාගාරවලින් ලංකාවේ බන්ධනාගාරවලින් 65% ප්‍රමාණයක් ඉන්න රැඳවියන් මත්ද්‍රව්‍ය සම්බන්ධ රැඳවියන්. එතකොට නීතිඥ සේනක පෙරේරා මහතා කියන්නේ මේ මත්ද්‍රව්‍ය සඳහා රඳවගෙන ඉන්න රැඳවියන් ඔවුන් හිරගත කරනවට වඩා ඔවුන් රෝගීන් විදිහට, ඒ කියන්නේ අපිට හඳුනා ගැනීමට හැකියාව ලැබෙන්නේ ඔවුන් රෝගීන් විදිහට. ඔවුන්ට ප්‍රතිකාර සිදු කිරීමක් තමයි කරන්න ඕනේ. එතකොට මේ ඔවුන් බන්ධනාගාරයක හිර කරලා ඔවුන් බලෙන් පාලනය කරන එක ඉතාමත් අපහසු කටයුත්තක්. එතකොට ඔවුන්ට ඊට වඩා එහා ගිය ක්‍රියාමාර්ගයක්, ඔවුන්ට ප්‍රතිකාර කළ හැකි ක්‍රියාමාර්ගයක්, ප්‍රතිකාර කළ හැකි ක්‍රමවේදයක් සකස් කළ යුතුයි. ඉතින් මේ පිළිබඳව තමයි නීතිඥ සේනක පෙරේරා මහතා ඒ අවස්ථාවේදී සඳහන් කරේ. කොහොම වුණත් අවසාන වශයෙන් ඉන්ට්‍රෝ එකේ සඳහන් කරපු තවත් කාරණාවක් පිළිබඳව මතක් කරන්න ඕනේ. ඒ තමයි අපි උදෑසන තමයි මේක දැක්කේ. අධිකරණ අමාත්‍ය
නීතිඥ හර්ෂණ නානායක්කාර මහතා අද උදෑසන යම් ප්‍රකාශයක් සිදු කරලා තිබුණා මාධ්‍ය වෙත. ඒ ප්‍රකාශය ඉතාමත් බරපතල ප්‍රකාශයක් විදිහට තමයි අපිට හඳුනා ගැනීමට ලැබෙන්නේ. ඒ තමයි සම්පූර්ණ ප්‍රකාශය ඔබට ප්‍රධාන මාධ්‍ය සියල්ලම වාර්තා කරලා තිබුණා. ඔබට බලන්න පුළුවන් ප්‍රධාන මාධ්‍ය වලින් මේ ප්‍රකාශය. එක් අවස්ථාවක මේ ප්‍රකාශයේදී කියනවා ඒ අය අපේ අයගේ ආයුධ උදුරගෙන අපේ අයට වෙඩි තිබ්බා කියලා. ඉතින් මේ කාරණාව නැවතත් මම කතා ඔබට කියනවා මේක පැහැදිලිවම ඒ අය ආයුධ උදුරගෙන අපේ අයට වෙඩි තියලා තිබුණා. මහජන ඡන්දයෙන් පත්වුණු උත්තරීතර පාර්ලිමේන්තුවට පත් වෙලා හිටපු ජනතා නියෝජිතයෙක් වෙච්ච හැබැයි එතෙන්දි මතක් කරන්න මට මතක විදිහට නීතිඥ හර්ෂණ නානායක්කාර මහතා ජනතා ඡන්දයෙන් පත් වුණාද කියන කාරණාව මට හරියටම නිශ්චිතවම කියන්න බෑ. මොකද ජාතික ලයිස්තුවෙන් ආපු කෙනෙක් විදිහටත් යම් සඳහනක් යම් මතකයක් තියෙනවා. ඒ පිළිබඳව අපි ඔබට කමෙන්ට් එකේ හරියටම සඳහන් කරන්න. කොහොම වුණත් මේ ජනතාව නියෝජනය කරන නියෝජිතයන් තමයි මේ. ඒ කියන්නේ උත්තරීතර පාර්ලිමේන්තුවේ නීති සම්පාදකයන් තමයි මේ. ඔවුන් මේ වගේ ප්‍රකාශයක් කිරීම කොච්චරනම් බරපතලද කියන කාරණාව පිළිබඳව අපි අවධානය යොමු කළ යුතුයි. කොමුණත් අද දවසේ සිදුවෙච්ච ප්‍රධාන සිදුවීම් ටික තමයි අපි නිරන්තරයෙන්ම උත්සාහ කරනවා තොරතුරු ඔබ වෙත ගෙන එන්න, නිශ්චිත තොරතුරු ඔබ වෙත ගෙන එන්න උත්සාහ කරනවා. ඒ නිශ්චිත තොරතුරු අපේ Facebook පිටුවේ පළ කරනවා නැවතත් මතක් කරන්නේ. හැබැයි YouTube නාලිකාවේ අපි කරන වීඩියෝ වල අපි ලද අත්දැකීම් ඒ වගේම තොරතුරු එක්කම ඔබට කියන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා YouTube වීඩියෝ ටිකක් දිග වෙන්න පුළුවන්. ඒ වගේම අර මුලින් සඳහන් කරා වගේ පැටලිලි සහගත වෙන්න පුළුවන්. ඒ පිළිබඳව ඔබගෙන් සමාව නැවතත් මුලින් මතක් කරා වගේම ඉල්ලනවා. අවසාන වශයෙන් කිය යුතු කාරණාව සඳහන් කරන්න තමයි මම උත්සාහ කරන්නේ. ඒකට හේතුව තමයි ඔබ මේ වෙනකොටත් Facebook පිටුවේ මේ සම්බන්ධ වීඩියෝ එක පළ කරලා තියෙන ඔබට බලන්න හැකියාව ලැබෙනවා. මේ වීඩියෝ එක කරන්න ප්‍රථම රාත්‍රී 8යි ඒ කියන්නේ 2026 ජූලි මාසේ 7 වෙනි දිනාද රාත්‍රී 8:30ට පමණ අපිට තොරතුරක් වාර්තා වුණා. සිරකරු අයිතිවාසිකම් සුරකීමේ කමිටුව විසින් තමයි මේ තොරතුරු අපිට ලබා දුන්නේ. එහිදී ඔවුන් සඳහන් කරන්නේ මීගමුව බන්ධනාගාරයේ ඉඳලා වෙනත් බන්ධනාගාරවලට මාරු කරපු රැඳවියන්ට දරුණු ලෙස බරපතල ලෙස වදහිංසා කිරීම සම්බන්ධව තොරතුරු වාර්තා වෙමින් පවතිනවා කියලා. ඒ වගේම විශේෂම දේ තමයි අද රාත්‍රියේ වැලිකඩ බන්ධනාගාරයට මේ විදිහට මාරු කරලා යවපු රැඳවියන්ට බරපතලව වදහිංසා කිරීමට සඳහා කටයුතු කරගෙන යනවා කියලා උන්ට වාර්තා වෙලා තියෙනවා. ඒ වගේම තමයි සිරකරු අයිතිවාසිකම් සුරකීමේ කමිටුව කියනවා මේ නිසා මේ රැඳවියන්ගේ ජීවිත ඉතාම අවදානම් තත්වයක තියෙන්නේ කියලා. අපි Facebook පිටුවේත් මේ පිළිබඳව සඳහන් කරා. වගකිය යුතු පාර්ශව අධිකරණ අමාත්‍යවරයා ඇතුළු බන්ධනාගාර දෙපාර්තමේන්තුව මේ පිළිබඳව වහාම අවධානය යොමු කරන්න ඕනි. ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිසම් සභාව මේ පිළිබඳව වහාම අවධානය යොමු කරන්න ඕනි. අද රාත්‍රියේම මේ පිළිබඳව ක්‍රියාත්මක වෙන්න ඕනි. ශ්‍රී ලංකා පොලිසිය මේ පිළිබඳව අවධානය යොමු කරන්න ඕනි. ඒ වගේම සමාජයේ මේ පිළිබඳව වගකිය යුතු සියලු දෙනා මේ පිළිබඳව අවධානය යොමු කරන්න නේ විතරක් නෙමෙයි. රටේ ජනතාව විදිහට අපි මේ පිළිබඳව අවධානය යොමු කරන්න. නිරන්තරයෙන්ම අපි මාධ්‍යවේදීන් විදිහට ඔබට තොරතුරු සපයන පාර්ශව විදිහට මේ පිළිබඳව තොරතුරු ඔබට හැකි ඉක්මනින් සහ නිශ්චිත තොරතුරු ගැනීමට බලාපොරොත්තු වෙනවා. ඔබ මේ පිළිබඳව අවධානය නැවත නැවතත් යොමු කරන්න ඕනි කියන කාරණාව අපි මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. ඒ පිළිබඳව අවධානය යොමු කරන්න. අවසාන වශයෙන් මේක තමයි මතක් කරන්න තියෙන්නේ. ඒ වගේම තවත් මතක් කරන්න අවසාන ගොඩ තවත් කාරණාවක් තියෙනවා. ඒ තමයි හෙට දිනේදී තවත් නඩුවක් පිළිබඳව තොරතුරු දැනෙන්න දෙන්න අපි ඔබට සූදානම් හවස් වෙනකොට. ඒ තමයි පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධව යම් නඩු කීපයක් විභාග වෙමින් පවතිනවා. ඒ අතරින් ප්‍රධාන නඩුව තමයි කොටුව මහේස්ත්‍රාත් අධිකරණයේ සුරේෂ් සලිය මහතා සහ තපස් සැකකරුවන් දෙදෙනෙක් යටතේ සිදුවන විමර්ශන සම්බන්ධව සිදුවන නඩු විභාගය නැත්නම් මේ විමර්ශන විභාගය. ඉතින් මේ විමර්ශන අතරතුර විශ්‍රාම ගිය හමුදා නිලධාරියෙක් ඔහු සඳහන් කරන්නේ ඔහුගේ නිලතලය කියලා සඳහන් කරන්නේ ඔහු විශ්‍රාමගේ ලුතිනන්වරයෙක් කියලා. මේ පිළිබඳව අපි නිශ්චිතව සඳහන් කරන්නේ මොකද අපිට මේ ඔහුගේ නිලය පිළිබඳව නිශ්චිතවම තොරතුරු ලැබිලා නැහැ. තොරතුරු දැන ගැනීමට හැකියාවක් ලැබිලා නැහැ. ඔබට එහිදී ඔහු හඳුනා ගැනීමට ප්‍රධානම කාරණාව තමයි ඔහු යන ඕනෑම තැනකට තමන්ගේ ඇඳුමේ
ඔහු යුද හමුදාවේ සේවය කරපු කාලේ ඔහුට ලැබුණු පදක්කම් ඔහු පැළඳගෙන යනවා. ඔහුගේ නම ශාන්ත ජයතිලක විදිහට තමයි සඳහන් වෙන්නේ. ඉතින් ඔහු විසින් මර්දාන සමාජය හා සාමූහික කේන්ද්‍රයේ විධායක අධ්‍යක්ෂ රොහාන්ද සිල්ලා පියතුමා ඇතුළු පියතුමන්ලා ගණනාවකටත් මාධ්‍යවේදී තරුදු ජයවර්ධනටත් එරෙහිව පෞද්ගලික නඩු පැවරීමක් සිදු කරලා තියෙනවා. ඉතින් මේ නඩුව හෙට දිනේදී කොටුව මහේස්ත්‍රාත් අධිකරණයේ කැඳවීමට නියමිතයි. ඉතින් ඒ පිළිබඳවත් අපි ඔබට තොරතුරු වාර්තා කරන්න බලාපොරොත්තු වෙනවා හෙට හවස් වෙනකොට. ඉතින් අපි සමග එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අවසාන වශයෙන් ඔබට මතක් කරනවා. ඔබට තොරතුරු නිරන්තරයෙන්ම ලබා දෙන්න අපි නිශ්චිත තොරතුරු ලබා දෙන්න උත්සාහ කරනවා.